අම්මලාට කරන්න පුළුවන් ලොකු හාස්කමක් නේ ඕක නේ. දැන් මේක කියනකොට මිනිස්සු කියයි ක්ෂීර ග්‍රන්ථි තියෙනවනේ. දැන් තනපුඩුව ඇතුලේ මොනවාද තියෙන්නේ? රතු පාට සිනි ගඳ ගහන දුගඳ හමන ලේ. එහෙමනේ? එහෙමයි. අර 3D animations දාලා තිබ්බා. හා. ලස්සන වීඩියෝ එකක් තිබ්බා. තනපුඩුවෙන් එළියේ පොඩි එකා කට තියෙනකොට මොනවාද එන්නේ? සුදුයි, හරි රහයි, හරි ගුණයි, හරි පෝෂණීයයි. දරුවා බලන් ඉදි වැඩෙනවා. කිරි. හාස්කමක් නෙමේද? මේ 21 වන සියවසේ පපු කැවුතු දැන් ගලවලා ෆෝමියුලා 1 තියෙනවා හාමුදුරුවනේ. මේක එච්චර දියුණුයි. ඔව්. දැන් තනපුඩුව සැත් උඩකින් පළුදු කරොත් එන්නේ කිරිද ලේද? ලේ. ලේ. කොතනින්ද ඔය කිරි ටික ලේ වෙන්නේ? කන්වර්ට් වෙන තැන කොතනද? හාස්කමක් නෙමේද අම්මා? පොඩි එකා තුරුල් කරගන්නකොට කැකෑරෙන ලේ ටික කිරි වෙනවනේ. එහෙමයි. මුළු ලෝකෙම සත්තුන්ගෙත් එහෙමයි. මිනිස්සු අම්මා කියන තැනට ඒ සෙනෙහසට ඒක කිරි වෙනවා. ඒවා හරි විස්මිතයි හොඳ. ඒවා හරි විස්මිතයි. මේ කියන වචනයක් ගානේ මොනාගේ හයියෙන්ද? ඒ කිරිවල. මිනිස්සු මේවා බොහොම ඉක්මනට අමතක කරනවා. අවුරුදු 20 පැන්න ගමන්, අවුරුදු 15 පැන්න ගමන්, අවුරුදු 20ට උඩින් ජීවිතේ මතක නෑ මිනිස්සුන්ට. මිනිස්සු කතා කරන්නේ අවුරුදු 20න් මෙහා ජීවිතේ. ඒ හින්දා අපි කෙළෙහි ගුණ ගැන කතා කර කර හිටියේ අම්මලා වගේ වෙන්න. අම්මලාගෙන් ගන්න. දෙන්න මොකද බලාපොරොත්තු වෙන්න එපා. පුතාටත් දුවටත් අම්මෙක් ඉන්නවා. පැහැදිලිව අම්මලා වගේ වෙන්න. පුතාට ආයෙත් බිරිඳක් හම්බ වෙනවා. දුවට ආයෙත් ස්වාමියෙක් හම්බ වෙනවා. එයාලත් ජීවිතය අත්විඳිනවා අම්මා කියන චරිතේ කොහේ හරි තැනක. අත් පදවිය, මව් පදවිය. උත්තර.